වලට දකිමි ගුරු. සුර ලොව සැප අපි දෙවිවරු. හිප් හොප් මැරෙන්නේ නෑ අපි ඉන තුරු. ඔන් චිලි චිලි චිල්ල මලේ කවුද රජ මමයි සිංහයා කැලේ වරෙන් කොළඹට පෙන්නන රඟේ 44 කල්ලියේ බලේ දෙන්න වදන් කොල්ලෝ බෙදන් කන මම කන දුනු අත හප කන මම මුල අමතක කළෙත් නැහැ මම මගේ ගැන කියවා නෑ මම කඩන බය කඩන ණය බොරුව ටික කළා යතට ජය දුන්න දෙයෝ මගේ හිතට හය දුක කිව්වා දුක විඳපු අය පැණි රස කන්නේ කුඹි වට වෙන්නේ ගරු නම ගන්න යුඹ පොර කන්නේ මට වැඩක් නැහැ මම පාඩුවේ මල ගහගෙන චිල් එකේ ඉන්නේ. මොකටද ගිනි ගුරු සුර ලොව සැප අපි දෙවිවරු. හිප් හොප් මැරෙන්නේ නෑ අපි ඉන තුරු. මුහුදට පෙනන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි ගුරු සුර ලොව සැප අපි දෙවිවරු. හිප් හොප් මැරෙන්නේ නෑ අපි ඉන තුරු. ඇත විතරමයි නෑ බොරු හිල වාසි හොයන් මරු කළේ නෑ පිළ වචන වලින් අල්ලන්නේ මං නිල සල්ලි වලින් නම් කරන්න බෑ මිල මම දියර දැන් කපන්න බෙල්ල මං ගැන දන්නවා බං උඹේ කෙල්ල සෙල්ලම් එපා නිග වගේ මං හෙල්ල අමාරු වෙයි මාව කරන්න මෙල්ල එල එල ඊළඟ පිම අස්පනා පිට උස්සනවා මීම බලපන් කටින් පිට වෙන ගින්න අකමැති උන්ට බැරි වෙයි බලන් ඉන්න යකා කලේ රකල නකම් වහින්න දැන් පිනන්න බැරි උන්ට වෙන හින්න හිතලවත් නෑ මම නවතින්න මෙන්න බෙහෙත් උඹේ උන්න බහින්න එන්න ළඟට කට විතරයි දෙයෝ රඟන කොට යකුර වන්නේ ඕන නෑ යකඩ ගලන වචන වලින් මම මිනි මරන්නේ හතරයි හතරේ මිමට මගේ අතින් උඹගේ බල්ල කපන්නේ ඇයි ඔර වන්නේ කවුද චණ්ඩි සද්ද එපා නිග අපි රඟන්නේ. පෙනන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි ගුරු සුර ලොව සැප අපි දෙවිවරු. හිප් හොප් මැරෙන්නේ නෑ අපි ඉන තුරු. මුහුදට පෙනන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි ගුරු සුර ලොව සැප අපි දෙවිවරු. හිප් හොප් මැරෙන්නේ නෑ අපි ඉන තුරු. වීදි මායම් වයිවන්න සායම් සුරංගනාවියෝ වගේ ඉගිලිලා එන්නේ දේව දූතයෝ නෙමෙයි වෙස් වලාගෙන සාදම් බඩගිනි කියලා පුසෝ කන්නේ මී පාසන් පත්තර වල විස්තර යන්නේ ලොකුවට ඈ ඇස් ඇරගෙන කියවපන් ඉරිදට ඈ පාරේ මැද වෙඩි තියලා යන්නේ අහසට ඇත්තෝ රඟති නැත්තෝ යනවනේ ඇතුළට හා අසුබු කොඩි කළු අහසේ ලෝකෙම දුක උඹ මැරුණට පස්සේ බැහැ කවදාවත් අපිට රට හදන්න අපි දැනගමු මුලින්ම අපි හැදෙන්න කිරුම නාදය. රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි ඇත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. දැන දැන තමයි අපි හොයන් ගියේ මාරයා. මගේ රඟ මඩලේ මුලින් මැරෙන්න වීරයා. වාරයක් වැරැද්දක් ගානේ ඉගෙන ගත්තේ පාඩම. අශ්වයා මමයි කාලේ සමන යකඩ ලාඩම. දැන් ගෙවිලා ගොඩාරියක් ඒත් ඕනේ නෑ විරාමයක්. දෙවියෝ අපි බාරගන්නේ නෑනේ කිසි භාරයක්. දන්නවා අපි කවුරුත් ඉන්නේ ටික කාලයක්. ඒක නිසයි පාරක් නැත්තේ වේලුණු තුවාලයක්. නඩු කෝටියක් කෙල්ලෝ හිටිය එක දිගට පොලිම. කවුද බේරගත්තේ කියත් අපි පෙළ තාලියක්. කොල්ලෝ වසයි විසයි මේක එක්තරා සමාජයක්. ඇත්ත නැත්ත හොයන්න බැරි ජීවිතේම හීනයක්. දවස් දෙක තුන යනවා ඉන්නේ හීන ලෝකෙ චේන් පණ කොල්ලෝ අතර පස්සේ දිව්වා බට්ට වැටලා හති දැන කවුරු හිතන් ඉන්නේ මුන්ට සී තිබම් කටේ පන්දම් උඹලට මේවා තේරෙන්නේ නෑ මීටරේ ඉන්නේ යන්තම් මේ වෙලා ඉන්නේ නඩු බංකර් පොලිසියෙන් එද්දි හැමෝම හිත යතල ඇති කොල්ලෝ නඩු කද්දි කුදලගෙන යද්දි ලොලන්ට මේවා ජෝකි රස්තියක් මේවා සිර සිද්ධි මීටරේ ඉන්න විලියන්දල දරුණුම පැත්ත කාසි හෙව්වොත් වාසි නැත නැටෝ නෑ ඇත්ත වයිකේ දන්නෝ අඳුරන් ඉන්න පැහැදිලි චරිත තේවෙදි කැරකිල්ල වගේ නම් බීපන් පෙත්ත රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි ඇත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. නගර ඉපදුනේ කඩ වීදි. ලංකාවේ කොළඹ දැක ඕන තරම්. කොළො ලාමකලප්පටි බොළඳ පාරේ ගෙවෙන විස උරන් අපේ තරම නරුම සිංහල වතම් වලින් මිනි මරන්න මරන්න හා. ලෝකෙ බැරිම දේ මිනිස අඳුර ගන්න බෑ. ගතිගුණ මට තේරෙන්නේ නෑ. කරන දේවල් දන්නේ නෑ. බොරුව ළඟ මං ඉන්නේ නෑ. ඇත්ත මම නම් දැක්කේ නෑ. පොළොවට උඩ ගියම නෑ. ඒත් පොළොවේ හිටියේ නෑ. ධනවාධිපතියොන්ගේ ඔළුවේ තිබ්බේ හිස් මුල්. ඉලුම නාද වාදේ දැක්කේ ඒක තනි ඇහෙන් බොල. මම දේවල් විතරයි කිව්වේ දිව්‍ය ලෝක නෑනේ මැව්වේ. අමාරු වුණද ලියන්න වුණේ බාර විසයි සමාජේ රසයි විනාශේ පෑගිලා පුරුදුයි තාර නැවතුනොත් ඉවරයි විරම නෑ සැරයි පාර මූණට හිනාව දාන යාළුවෙක් වගේ රඟපාන ඇත්ත පිරිලා මේකේ 100 දෙනෙක් ගත්තොත් 98ක් දිවවල් දෙකේ හතු දෙන්නේ ආදරේට නෙමෙයි ඕනම කෙනෙක් යටින් පුප්පන්නේ පෙන්නේ කකුල් දෙකෙන් අල්ලන්නේ උඩට උස්සන්න නෙමෙයි පාරේ බල්ලෝ කන්නේ නැති සල්ලි වලට මත්තු මිනිස්සු තමයි ලෝකේ භයානකම සත්තු මන්තරේ දන්නවා නම් ඉන්න පුළුවන් බේරිලා උඹ තේරුම් ගන්නින් ගොඩක් කල් දැන් මට තේරිලා රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි ඇත්තට බොරුවෙන් දුවන ලෝකේ දෙවියෝ යන්නේ වාසි පැත්තට. වාසි පැත්තට වාසි වාසි පැත්තට. බොරුවෙන් දුවන ලෝකේ දෙවියෝ යන්නේ වාසි පැත්තට. වාසි පැත්තට වාසි වාසි පැත්තට. රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. ඇයි ජීවිතේම වින්දත් කවුද ආස විඳවන්න? සැපම නෙමෙයි ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කාය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රෑ පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රිලෝක පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කලිය වාරේ දානේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලාට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණා වාදනය. සල්ලි පස්සේ අදි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පැතිර යන්නේ උණක් වගේ මාරන්තික මාරන්තික. කෘතක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගෙත් හැටි. බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත්. බුදු ගුණ බුද්ධ ධර්මේ රැව්ද විශ්වය තවමත්. හිටිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව්කාරයි කාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි. වෙන කවුරුත් අදාළම නෑ දැන් මට මම විතරයි. හිත රිදිලා රිදිලා ආදරෙත් අපිරියයි විශ්වාසෙත් අපිරියයි මధు විත නම් පිරියයි. හා ස්තුති දෙවියනේ දුන්නට තව දවසක්. පරිවාස හිර ගෙවල් ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොතක්. වෙච්ච දේවල් තේරුම් අරන් යන්න අලුත් ගමනක්. කාටවත්ම පෙනෙන්න නෙමෙයි Tamanට දැනෙන්න. කරන මිනිහා කියවන්නේ නෑනේ කාටත් ඇහෙන්න. පුරුදු වෙයන් හැම දෙයක්ම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැක්කේ නැහැ වගේ මග අරින්නේ. මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස. මානසික ආතතිය ගිනි තියයි උඹේ හිස. ආශාවේ නෙමෙයි සැප තියෙන්නේ නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලලා මනෝ ලෝකේ පාවේ. ගෙවිලා යන්නේ මේ සූස්තිම දවස්. මම වෙනස් වුනේ නෑ උනේ සමාජයෙන් දුරස්. මම මගේ පාරේ යද්දි වෙන්න එපා හරස්. ප්‍රසිද්ධ වෙන්න කාටත් කළේ නෑ මගේ ආත්මය උගස්. මැකා තාමත් ඉන්නේ ගේමේ කාට පදිරින්න නෑ. කාට කඩේ යන්නේ නෑ. මම කරන්නේ මට ඕන දේ මම නවතින්නේ නෑ. කාට නවතන්න බෑ. කලින් ඉන්නේ තාමත් උඩ බොලට ලං වෙන්න බෑ. ගල්කිස්ස බඩ විට මාලිගාවත්ත ග්‍රෑන්ඩ් පාස් කෙසෙල් වත්ත කොළඹ මොකද වෙන්නේ දොන් දිනුක ධනුක චපනාන ජොනි අම්මා පැතුම් යාළුවෝ ඉන්න කොළඹ වටේම. කොළඹ රැප කවදා හරි මැරෙන්නේ සැපේම. තිබ තිබ අඩියක් ගානේ ඇහුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටියේ මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මාවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ.. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගෙන්. අවසර ගත්තේ නෑ ඌ එද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි. කඳු පර්වත පාත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි. ඒකයි පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්සත්. කඳු පිටින් හෝදන් එන්න නා කපන වැස්සක් වගේ. ඔව් මං වෙනස් තියනවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් පිස්සුවක්. පුරවන හිඩැස් කා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සමය බිමට කළ මැස්මක්. අතු රැවුල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නෑ දිවැස් නෑ වියදෙන්නේ නෑ රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මං. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව ට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් නෑ කාට භක්තිය. කොල්ලමයි අරන් එන්න මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි. වලංගුයි වන්දිය මං උඩුගම් බලා පීනුවා කොච්චර සැර වුණත් ගන් දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලුලා වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ තාම. වැඩ වැඩ දාන දන්න ස්මෝකා ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ ජීවිතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන්නේ දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්නුවේ පාර තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් සාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රසෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා. මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා. මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සියෙන්. මම දැලි පියෙන් කිරි කද්දි උඹලා අවසියෙන්. දැන් මං සියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන්. මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනඛ. ඩෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උන්නට. ඇම් බැක්කෙත් නැති කැටයන් එක්ක ආයේ මත් උඩට. Yeah, 44 Music, Black Dog Bone, Murder Dog. We keep it real, Kalia. නිවෙන්නේ නැති ගින්නක් ඔළුවේ ගිනි අරන් ඉන්නේ යක්ෂයෙක් මගේ ඇතුලේ මාව ඉතෙක් කරන්. බොරු දේවල් බලන් හින මවන්නේ මිරිඟු පස්සේ රැවටුන් නැත්තම් හම්බෙන්නේ වරම්. ඒ ජීවිතේ දැක්කේ දරුණු පැත්ත තේරුම් ගත්තා ඇත්ත නැත්ත මාරයා ළඟ ඉද්දි දුවා නෑඩෝ මං නම් ගත්තා කැත. උඹලා දාන්නේ මොත්ත පෙන්නම් පිටින් හොඳ පොත්ත කිව්වා කලින් තේරුම් ගත්ති කැරකිල්ල නම් බීපන් පෙත්ත. චේන් පැනලා ඉන්නේ චේන් කරන දේවල් දන්නේ නෑ දාන්න එපා කේස් නෑ හිතේ බ්‍රේක් දෙතුන් පාරක් මං හිතන්නේ ඉවසන්නේ උඹලා තාම මගේ නරක පැත්ත දන්නේ නෑ ගෝස්තිය එක සැපේ ඉන්නේ උපරිම කාටත් චාටර් වෙන්නේ නෑ. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. වැටුනෑ මම අහසෙන් පොළවට. අඩි. අඩියේ ඉඳන් ආවේ ඩෝ උඩටම සතුටු වෙයන් දැන් බැනපන් පස්සේ. අපි කට ඇරියොත් උඹලට වස් වෙයි. කාලේ වෙනස් තාලේ වෙනස් දැන්. හොඳට හිතලා පුරවපන් හිස් දැන්. කිලුම නාදේ පුපුරන් එන්නේ විශ්වයෙන්. සාතන් පෙනේවි උඹටත් හීනෙන්. දිලිසෙන සියල්ල රත්තරන් නොවේ. යාළුවෝ දැන් අත්අඩංගුවේ. හැමදාමත් තමන් මට්ටුවේ. මං මගේ හිතත් එක්ක රණ්ඩුවේ. කොතරම් මට ආවත් බාධක. සත්තයි මම දිනනව දවසක. රතු කහ කොළ මල් පිරිච්ච ලෝකෙක හොයන් යන්නේ නෑ නොලැබෙන කලුණික. රම්‍ය සුරම්‍ය සූබ රම්‍ය සුරම්‍ය සූබ. හා සුර සැප නෙමෙ හැම දෙයිම. ජීවිතේ මීටරෙන් ගහපන් ගේම ගේම. ඈ කල්ලිය. රම්‍ය සුරම්‍ය සූබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. අද කරන මසුනා දූලි වගේ සුළඟක් සූලි ඇවිලේ සරට ගින්න තනම දෙවනි පිම්ම ඉන්නේ දෙවියෝ ගාව අල්ලන්න බෑ බං මාව කඳු පුපුරලා ගලන්නේ ලාව මාරයා නෙමෙයි මරන්නේ මාව. ජීවිතෙන් භාගයක් නාස්ති වෙලා දැන් සැහෙන දුරක් ගෙවිලා ගිහින් පලිගන්න ඕනේ මම මට කරපු දේවල් මම විහිං. වැරදුන තැන් ලිව්වා මං පොතක කළු පාටට පෑනක තුඩින්. පැරදුනේ නෑ සෙල්ලමේ මං තාම පියඹන්නේ හඳට උඩින්. කොළඹ තාලේ මේකයි බොස්සා බලපන් අපි රියල් හම්බ කරන්නේ මිනිස්සු අපි හම්බ කරේ නෑ රුපියලක්. සල්ලි වලින් නම් මැන්නේ නෑ මං කවදාවත් චරිතයක්. කල්ලිය දාන සැප නිම කරන්න බෑ කියලා. වස විස කටේ හැමදාම නලංගනං වටේ හැම හැම රෑම. බොරුවෙන් ආපු එවුනා තාමත් රඟපෑම. එල්ලුවා සෙල්ලම නේග J9 නම. රම්‍ය සුරම්‍ය සූබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සූබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. Yeah, 44 කල්ලිය. CMB Connection. මරණය. Smokey out. Hey. Hey. මරණය. ඉන්නේ මං කල්ලියේ කොල්ලො වට කරන් බලපං දිලිසෙන්නේ වගේ රත්තරන් උඹ ගේමක් නෑ බං ස්ට්‍රිගර් ස්මෝකි යෝ මං නිග හැක් නැහැ ගියොත් ළඟින් එකෙක් මම ගොඩකින් කොඳ පන්න නැති උන් රවන හැටි නොදකින් සද එපා කොළඹදි මම තමයි කිං උඹේ අවසන් කටයුතු කරන්නම් සැනකින් තියන්න බෑ මං ළඟින් උඹලා ඉන්නේ දුරින් කකුල් දෙක පොළොවේ තියන් ඉන්නේ මම උඩින් ගෙනියන්න නැගින්න යටින් කියන දෙයක් කෙලින් දුවන්නේ මමයි මුලින් උඹලා එන්නේ හෙමින් මට 16යි වයස අදින්නකොට 20 මල උඹ අංක එක වෙන්න පාඩම් පොත බල බල සමාජෙට බැස කල මුල සුන මට බොල වුකහම ගලවපන් කපන් ගිහින් තනකොළ හැප්පිලා බලමුද කෙලවන්නම් උඹලට ඔළුවට එයි උණ්ඩ මාරු වෙයි උඩ යට හැදුනද මොකට පැනපන් ගිහින් මොයට රැප් නවත්තපන් සිල් ගනින් පොයට ලොකෝ උඹේ වදන් වැටුනේ කොල්ලෝ මගට කට කියවට එන්න බයයි නේද ළඟට අහිංසකයි ගෙදරට කියවිල රටට මගේ රැප් රසද අරන් බලපන් කටට කොල්ලෝ දෙන්නෙක් ඉල්ලුවා නේද තරඟයක් නවතින්න මම වෙනකම්ම මරණයක්. බෝන් ලෝඩ් අහගන්නින් එක දෙයක් වපන් සද නැත්තන් හෙට මා ලැබේ මල ගෙයක්. Yeah. ඕනේ උඹලට රැප් සංග්‍රාමය. තව ටික දවසයි උඹේ ප්‍රාණය. පල කරනවා අනවැකි වාරය. නැවත උප්පත්තියක් නෑ උඹේ දෛවය මානය. උඹේ මූණ දැක්ක දවසේ TV එකේ ඉදි මූණ ඇඟිලි ගා ගනින් උඹේ පුකේ. ලොකු නෑ රැප් සක් විති ජනපති 4යි 4ට රටම පදිරි. හා හිත තුල විතරක් උඹ තරුවක්. කොළඹ පුර නෑනේ මම වගේ මරුවෙක්. ඉතිහාසෙ නොදත් උඹ වගේ බූරුවෙක්. පළ පිට රට හැර මිටි එක වාරුවෙන්. හා මට ඕනේ කර යුද්ධය. උඹේ බොරු ප්‍රසිද්ධිය. මතකද බොල කංග මාගගේ සිද්ධිය. හිතලා බලපන් බොට තියෙයිද බුද්ධිය. නවත්ත ගනි තෝගේ ඔහෙ කියවන කට. මට තිත්තයි මුලාම.. හඬ විතරයි. හෙළ බල කාය අපි 44යි. සටන් කරනවා ලැබෙනකම් මගේ උරුමේ. සෙත් කවි කියපන් ළඟයි තෝගේ කරුමේ. ගැව්වොතින් 100ක් රැපර්ස්ලා පඳුරේ. උඹ අනාගතේ බෝන් පැහැදිලි අඳුරේ. උඹ මැරුම් කන්නේ බෝන් මගේ රැප් වලින් අලුත් වෙඩි උණ්ඩය J9..